Hello, කොහොමද? අද ඔයගොල්ලෝ මගේ mobile Lightroom preset දෙවෙනි වීඩියෝ එකත් එක්ක තමයි එකතු වෙලා ඉන්නේ. අද අපි හදන්න යන්නේ blue and teal කියන preset එක. කලින් වීඩියෝ එක බලුවා නැත්නම් ඒකත් බලන්න. මම description එකේ දාන්න. අපි බලමු කොහොමද ඒක හදන්නේ කියලා. හොඳයි. ඔයගොල්ලෝ කැමති ෆොටෝ එකක් ඉස්සෙල්ලා Lightroom එකට ලෝඩ් කරගන්න. මම මෙතන 4ක් ලෝඩ් කරගෙන තිනවා. මේ වගේ කැමති එකක් තෝරගෙන ඉස්සෙල්ලා අපි lights වලට යනවා. lights වලට ගිහිල්ලා exposure එක 20ක් වගේ, ඒ කියන්නේ 0.20ක් වගේ වැඩි කරගන්න ඕනේ. ඊට පස්සේ අපි contrast එක වැඩි කරගන්නවා 60ක් විතර. ඊට පස්සේ අපි highlights අඩු කරගන්න ඕනේ 31ක් වගේ. අපි shadows වල ගිහිල්ලා shadows 60ක් විතර වැඩි කරගන්න ඕනේ. whites අඩු කරගන්න ඕනේ 60ක් විතර. ඊට පස්සේ අපි blacks වැඩි කරගන්න ඕනේ 85ක් විතර. ඊට පස්සේ අපි යනවා colors වලට. colors වලට ගිහිල්ලා අපි temperature එක cool පැත්තට 4ක් වැඩි කරගන්නවා. ඊට පස්සේ tint එක අපි එකක් විතර දම් පාට පැත්තට හදාගන්නවා. vibrance 5ක් විතර වැඩි කරගන්න ඕනේ. ඊට පස්සේ saturation තියෙනවා. saturation 25ක් විතර වැඩි කරගන්න ඕනේ. ඊට පස්සේ අපි යන්න ඕනේ color mix එකට. color mix එකට ගිහිල්ලා රතු පාට එකේ saturation 27ක් විතර අඩු කරගන්න ඕනේ. ඊට පස්සේ අපි යනවා තැඹිලි පාටට. තැඹිලි පාටට ගිහිල්ලා අපි hue එක මුකුත් කරන්න නැහැ. saturation එක 39ක් වගේ අඩු කරගන්න. මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේ මේ එකක් දෙකක් එහෙම වුණාට කමක් නැහැ. මේක අපිට හැම ෆොටෝ එකේදීම ඒක හරියන්නේ නැහැ. එකම preset එකක අපි colors adjust කරලා හදා ගන්න ඕනේ. luminance 22ක් වගේ වැඩි කරගමු. හරි. ඊට පස්සේ අපි යනවා කහ පාටට. කහ පාටට ගිහිල්ලා hue එක සම්පූර්ණයෙන්ම අඩු කරගන්නවා 100ක් වෙන්න. saturation එකත් 12ක් විතර අඩු කරගන්නවා. luminance එකත් 13ක් වගේ අඩු කරගන්න. ඊට පස්සේ කොළ පාටට ගිහිල්ලා කොළ පාටේ hue එක අඩු කරගන්නවා කෙලින්ම 100ට. saturation එකත් 68ක් වගේ අඩු කරගන්න. luminance එක 5ක් විතර වැඩි කරගන්න. ඊට පස්සේ අපි aqua වලට යනවා. aqua වලට ගිහිල්ලා hue එක මුකුත් කරන්න නැහැ. saturation එක 12ක් විතර වැඩි කරගන්න. luminance එක 19ක් විතර වැඩි කරගන්න. ඊට පස්සේ අපි නිල් පාටට යනවා. නිල් පාටට ගිහිල්ලා saturation එක 26ක් වගේ වැඩි කරගන්න. luminance එක 13ක් වගේ අඩු කරගන්න. ඊට පස්සේ අපි දම් පාටට යනවා. දම් පාටට ගිහිල්ලා ඒකේ saturation එක
උපරිම අඩු කරගන්න. hue එකයි luminance එකයි අපි මුකුත් කරන්න නැහැ. ඊට පස්සේ magenta වලට ගිහිල්ලා ඒකෙත් ඔක්කොම saturation 100ටම අඩු කරන්න. hue එකයි luminance එකයි මුකුත් කරන්න නැහැ. ඊට පස්සේ අපි ඒක done කරලා ඊට පස්සේ යනවා effects වලට. effects වලට ගිහිල්ලා clarity එක 80ක් විතර වැඩි කරගන්න. ඊට පස්සේ අපිට vignette එක තියෙනවා. vignette එක 10ක් විතර අඩු කරගන්න. ඊට පස්සේ අපිට feather එක තියෙනවා. feather එක 86ක් විතර වැඩි කරගන්න. ඒක අපි done කරලා ඊට පස්සේ අපි යනවා details වලට. details වලට ගිහිල්ලා ඒක sharpening දෙන්න 10ක් විතර. ඊට පස්සේ noise reduction 11ක් විතර වැඩි කරගන්න. ඊට පස්සේ color noise එක තියෙනවා. color noise එක 20ක් විතර වැඩි කරගන්න. ඒක ඉවරලා ඊට පස්සේ profiles වලට ගිහිල්ලා ඒකේ තව options කීපයක් තියෙනවා. අපි ඒකින් modern එකේ අපි 7 වෙනි profile එක apply කරා. ඒක done කරගන්න. හරි. මේ තියෙන්නේ අපි හදාගත්ත photo එක. එතකොට මේ තියෙන්නේ මේකේ original එක අපි ඊට පස්සේ මේ විදිහට හදාගත්තා. මේ තියෙන්නේ original එක. මේ තියෙන්නේ අපි හදාගත්ත preset එක. හරි. අපි දැන් මේ preset එකේ settings ටික copy කරගෙන අනිත් ඒවාට paste කරලා බලමු. අපි අද තවත් preset එකක් හදාගෙන කොහොමද කියලා ඉගෙන ගත්තා. මගේ වීඩියෝ එක කැමති නම් ඔයාලා like එකක් දාන්න. ඒ වගේම මොන වගේ presets වලට තව කැමතිද කියලා පළවෙනි comment එකක් දාන්න. මගේ channel එකට subscribe කරලා යාළුවන්ට බලන්න share කරන්න. තවත් මේ වගේ වීඩියෝ එකක් හම්බෙමු. සුබ දවසක්. Hello, කොහොමද? Hello, කොහොමද? අද ඔයගොල්ලෝ මගේ mobile Lightroom preset දෙවෙනි වීඩියෝ එකත් එක්ක තමයි අද අපි හදන්න යන්නේ blue and teal preset එක. බලමු කොහොමද ඒක හදන්නේ කියලා. cut